කොහොමද ඉතින් ඔයාලට? අදත් ආදරෙන් පිළිගන්නවා ඔයාලා මගේ චැනල් එකට. ඉතින් මේ දවස්වල ලංකාවේ හැම පළාතකටම වගේ වහිනවනේ. ඔන්න ඉතින් අපිටත් වැස්ස පටන් ගත්තා. මං මේ වීඩියෝ එක ගන්න හිතුවේ වැස්ස කියන්නේ ඒක මාරම ලස්සනයි. මං නම් වහිනකොට හරීම ආසයි වැස්ස දිහා බලාගෙන ඉන්න. මට ඒ වෙලාවට එක එක දේවල් හිතෙනවා. සමහර දේවල් ඉස්සර වුණ දේවල් තමයි. ඒ කියන්නේ අපේ ජීවිතවල අපි කාගෙත් ජීවිතවල සුන්දර මතකයන් තියෙනවා ගෙවුණු කාලයත් එක්ක. දැන් අපි ඉන්න තැනත් එක්ක ඒ ගෙවුණු කාලයත් එක්ක අපිට කවදාවත් අමතක කරන්න බැරි සිද්ධි ගොඩාක් තියෙනවා. ඉතින් මේ වගේ වහින වෙලාවක ඒව ගැන ආයෙම හිතන්න හොඳම අවස්ථාවක්. අපි හැමෝගෙම ජීවිතවල ඉඳෝර කාලයක් තිබුණා, තියෙනවා, නැති වෙන් නෑ. ඒක හරියට අපි හැමෝටම පොදු දෙයක්. ඉතින් වැස්සක් කියන්නෙම ඉඳෝරයක අවසානයක්. ඉඳෝර කාලේදි හරි අමාරුවෙන් අල්ලගෙන තද කරගෙන ජීවත් වෙන්න හදන ගස් වැල් හරි අසීරුවෙන් නැගී සිටින්නේ අද නැත්තම් හෙට හරි මෙහෙම හිනා වෙන්න පුළුවන් වැස්සක් එනකන්. වහිනවා කියන්නේ ඒ ඉඳෝර කාලේ අමාරුවෙන් අල්ලන් හිටපු ගහකොළ හරි ලස්සනට හිනා වෙනවා. ඇත්තටම මේක තමයි විශ්වය අපිට කියා දෙන අපූරු මැවුම. අපිට ගොඩාක් දේවල් හිතන්න පුළුවන්. මේ දේවල් වෙන්නේ නිකන් ඉබේටම. අපි හැමෝම හැමෝගෙම ජීවිතවල කටුක ජීවිත සුන්දර කරන්න, සුන්දර ජීවිත තවත් සුන්දර කරන්න හරියට වැස්සක් එනකන් මඟ බලන් ඉන්නවා වගේ හෙට දවස ගැන සුබවාදීව අරමුණක් ඇතුව හෙට දවස වෙනුවෙන් ජීවත් වෙමු. එහෙනම් ආයෙම හමුවෙමු. එතකන් ඔයාලා සතුටින් පරිස්සමට හිනා වෙලා ඉන්න. මම ප්‍රභා.